පාරිභෝගිකයෙක් යම්කිසි භාණ්ඩයක් මිලදී ගැනීමේදී විශේෂයෙන්ම කිලුම් මිනුම් උපකරණ භාවිතා කර නියමිත පරිදි නියමිත බර නොමැති බව යම්කිසි පාරිභෝගිකයෙක්ට සනාථ වන්නේ නම් ඔහුට සැකයක් හිතෙන්නේ නම් ඒ පාරිභෝගිකයාට අයිතිය තියෙනවා ඒ පිළිබඳව පැමිණිලි කරන්න කොළඹ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ මිනුම් හා ප්‍රමිති සේවක අංශයට හෝ ඕනෑම ළඟම තියෙන ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට පැමිණිලි කරන්න පුළුවන් ඊට පස්සේ අපි ක්ෂණිකව ඒ පිළිබඳව වැටලීම් කරනවා ඒ අදාළ වෙළඳසැල් පිළිබඳව වැටලීම් කරන්න කටයුතු කරලා තියෙනවා।